වෙල්කම් කියලා පිළිගන්නවා ද හන්ටර් YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට ඔයාලා. ඉතින් අද අපි කරන්න යන්නේ අපේ තවත් unboxing වීඩියෝ එකක්. එහෙනම් අපි බලමු අද මොකක්ද අපි unbox කරන්න කියලා. ඉතින් අද අපි unbox කරන්න යන්නේ Fantech company එකේ HG17s කියන gaming headset එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා අපේ වීඩියෝ වල notification ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි unbox කරන්න කලින් බලමු box එකේ තියෙන විස්තර මොනවද කියලා. ඉතින් මෙතන තියෙනවා HG17s gaming headset VISAGE 2 කියලා. ඒක මෙතන තියෙනවා Fantech logo එක. ඉතින් මෙතන ඉස්සරහා තියෙනවා headset එකේ photo එකක්. ඒත් එක්කම මේ පැත්ත ගත්තාම මෙතන තියෙනවා ඒගොල්ලන්ගේ name එක ආපහු. මෙතන ආයේ තියෙනවා headset එක. box එකේ පිටිපස්ස ගත්තාම තියෙනවා headset එකේ එන color set එක. ඒත් එක්කම cable 3 මේ headset එකේ එන cable 3 මෙතනින් පෙන්නලා තියෙනවා. මෙතන ඒගොල්ලන් QR code එකක් දීලා තියෙනවා. ඉතින් මේ ටික තමයි box එකේ පිටිපස්සේ තියෙන්නේ. එහෙනම් අපි unbox කරමු headset එක. අපි ඉස්සෙල්ලාම box එක open කරගෙන ඉමු. ඉතින් මේ විදිහට තමයි box එක ඉස්සෙල්ලාම open කරාම තියෙන්නේ. මෙතන තියෙනවා headset එක. headset එක පැත්තකින් තියාගෙන ඉමු. ඒත් එක්ක මෙතන තියෙනවා paperworks මේ headset එකේ. මෙතන තියෙනවා warranty card එක. ඒත් එක්ක මෙතන තියෙනවා user manual එක. මේ දෙක පැත්තකින් තියාගෙන ඉමු. ඉතින් මේ විදිහට තමයි headset එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් headset එක ඉස්සල්ලාම අතට ගත්තාම මෙතන තියෙනවා mic එක. මේ විදිහට තමයි headset එක ඇවිල්ලා තියෙන්නේ. cable එක මීටර් 2ක් දිගයි. cable එකේ තියෙනවා jack 3ක් USB jack එක තියෙනවා. මේ headset එක දෙපැත්තේ තියෙන RGB light වලට. ඒත් එක්කම mic එකට එන jack එක තියෙනවා. headset එකට එන jack එක තියෙනවා. ඉතින් headset එකේ තියෙන RGB lights ගැන කතා කරාම headset එකේ දෙපැත්තෙම මේ විදිහට RGB lights තියෙනවා. මේකේ කලර්ස් 6ක් තියෙනවා කියලා තමයි box එකේ තියෙන්නේ. ඕගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි headset එක තියෙන්නේ. ඒත් එක්කම headset එකේ sound අඩු වැඩි කරගන්න මෙතන වෙලා තියෙනවා button එකක්. ඉතින් headset එක ඉස්සල්ලාම අතට ගත්තාම ගොඩක් හොඳ build quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. Fantech company gamers ලට ඒ වගේම editing කරන අයට ගොඩක් අඩු මුදලකට හොඳ products දෙන company එකක්. ඒත් එක්කම මේකේ price එක ගත්තාම මේක ලංකාවේ රුපියල් 2500ක් 3000ක් අතර මිලකට තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක ගත්තේ ඩාලස් එකෙන්. පල්ලෙහා description එකේ මම දාලා තියන්නම් මේ headset එක ගන්න ඕගලන්ට link එක. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ කියලා පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. ඉතින් ඔයගොල්ලෝ තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා අපේ වීඩියෝ වල notification ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.